ICT Blackboard YouTube නාලිකාවට සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා ලෑස්ති වෙන්නේ ඔයාලගේ පළවෙනි ස්ක්‍රැච් ප්‍රෝග්‍රෑම් එක නිර්මාණය කරන්න. ඉතින් ඊට කලින් ඔයගොල්ලෝ බලන්න ඕන ඔයගොල්ලෝ ඔන්ලයින් එඩිෂන් එකත් එක්කද වැඩ කරන්නේ එහෙම නැත්නම් ඔෆ්ලයින් එඩිෂන් එකත් එක්කද වැඩ කරන්නේ කියලා. මම අද ඔයගොල්ලන්ට වැඩ කරලා පෙන්නන්නේ ඔන්ලයින් වර්ෂන් එකත් එක්ක. ඔයගොල්ලන්ට ඔන්ලයින් වර්ෂන් එකේදී ස්ක්‍රැච් කමියුනිටි එකත් එක්ක ජොයින් වීමේ අවස්ථාව තියෙනවා. මෙන්න මේ බටන් එක පාවිච්චි කරලා join scratch කියන බටන් එක පාවිච්චි කරලා ඔයගලන්ට create username create password කරලා ඔයාලට scratch community එකත් එක්ක join වීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලෝ එහෙම scratch account එකක් හදලා scratch community එකත් එක්ක join වෙලා ඉන්නවනම් ඔයගලන්ට පුළුවන් sign in වෙන්න username password දීලා. හරි එතකොට ඔයගොල්ලෝ හදන scratch program ස්ක්‍රැච් කමියුනිටි එකත් එක්ක සම්බන්ධ කිරීමේ හැකියාව තියෙනවා. ඔයගොල්ලෝ ස්ක්‍රැච් ඔන්ලයින් එඩිෂන් එකත් එක්ක වැඩ කරද්දී මෙන්න මේ ස්ක්‍රැච් එකේ වෙබ් පේජ් එකට ඇවිල්ලා මෙතන තියෙන create බටන් එක ක්ලික් කරන්න ඕනේ. එතකොට ඔයගලන්ට මෙන්න මේ ස්ක්‍රැච් software එකේ ස්ක්‍රැච් මුද්දුකාංගයේ layout එක පෙන්වනවා. ඉතින් අපි බලමු කොහොමද ස්ක්‍රැච් ප්‍රෝග්‍රෑම් එකක් හදාගන්නේ කියලා. මෙතන තියෙනවා බ්ලොක් පැලට් එක, මෙතන අපේ ස්ටේජ් ඒරියා එක සහ ස්ටේජ් ඒරියා එකේ ස්ප්‍රයිට් ඉන්නවා. ස්ටේජ් එක මැද x බිඳුව y බිඳුව කියන කණ්ඩාංකේ. ඉතින් අපි මෙයාව මූව් කරන්න හදන්නේ. ඔන්න මූව් කරන්න මම motion කියන ටැබ් එකේ motion move 10 steps කියන බ්ලොක් එක drag and drop කරනවා. එයා බලලා ක්ලික් කරලා ඇදගෙන එනවා. ඇදගෙන ඇවිල්ලා script area එකේ අතාරිනවා. අතෑරලා 10 steps මම වෙනස් කරනවා 100 විදිහට 100 දානවා. දාලා යනවා events වලට. events වල තියෙන්නේ මේ සියලුම blocks වලට ක්‍රියාත්මක වීමේ උපදෙස් දෙන blocks මම ගන්නවා when flag green flag click කියන block එක ගෙනල්ලා මේකත් එක්ක join කරනවා. join කරලා ඔන්න ක්‍රියාත්මක කරනවා. බලන් ඉන්න අපේ sprite දිහා. ඔන්න එයා 100 steps මූණා නේද? එයා මූණා. ඊගාවට මම මෙයාව turn 19 degrees කරන්න යන්නේ. කියන්නේ අංශක 90ක් යාව හරවන්නයි ලැහැස්ති වෙන්නේ. ඔන්න එයා හැරෙනවා. එයා අංශක 90ක් ගමන් කරනවා. අපි මේක කීප වතාවක් ක්‍රියාත්මක කරද්දී එයා ඒ පියවරට අදාළ වෙන විදිහට ක්‍රියාත්මක වෙනවා. ඉතින් මට ඕනි මෙයාව 4 වතාවක් මේ පියවර දෙක සිද්ධ කරන්න. 100 steps and turn 19 degrees කියන steps දෙක. ඉතින් මම යනවා control කියන ටැබ් එකට block palette එකේ. ඒකේ තියෙනවා repeat කියලා block එක. මම මේ block එක drag and drop කරනවා. කරලා මට අවශ්‍ය වෙන්නේ මේ අවශ්‍ය වෙන step දෙක එක මැද්දට එන විදිහට block එක drop කරා. drop කරලා මට ඕනේ 4 වතාවක් මේක ක්‍රියාත්මක කරන්න. ඒ නිසා මම මේ 10 තියෙන එක 4 විදිහට වෙනස් කරගන්නවා. වෙනස් කරලා ඔන්න ක්‍රියාත්මක කරා. ඔයගොල්ලන්ට පේනවා එයා යනවා. හැබැයි ඒක වේගයෙන් සිද්ධ වෙන්නේ. එතකොට අපිට මෙයා ක්‍රියාත්මක වෙන හැටි අපිට රූපයක් ඇඳ ගන්න ඕනේ. මෙයා යන පාත් එක රූපෙ ඇඳ ගන්න ඕන. එහෙම කරන්න නම් අපි මේ බ්ලොක් පැලට් එකේ එක්ස්ටෙන්ෂන් යටතේ තියෙන pen කියන ටැබ් එක ඇතුළත් කරගන්න ඕන. ඔන්න මම pen කියන බ්ලොක් පැලට් එකේ ටැබ් එක මෙතෙන්ද එකතු කරා. ඒ යටතේ අපිට පෙන්නනවා බ්ලොක්ස් කීපයක්. ඒ යටතේ මම pen down කියන බ්ලොක් එක අරන් එනවා. pen down කියන බ්ලොක් එක අරගෙන ඇවිල්ලා මම අපේ ස්ක්‍රිප්ට් එකේ මුල්ම ක්‍රියාත්මක වුණාට පස්සේ ක්‍රියාත්මක වන පළවෙනි පියවර විදිහට ඇඩ් කරනවා. පළවෙනි බ්ලොක් එක විදිහට.
pen down. දැන් මොකද වෙන්නේ බලමු. මෙන්න ෆ්ලැග් එක අපිට ඕන නම් මෙතන ෆ්ලැග් එක ක්ලික් කරන්න පුළුවන්. එහෙම නැත්නම් මෙතන තියෙන green flag එක ක්ලික් කරන්න පුළුවන් go. එයා මොකද කරේ? pen down කියන එකෙන් අපේ ප්‍රෝග්‍රෑම් එකේ ස්ප්‍රයිට් move වෙන ගමන් කරන පතය ඇඳලා දුන්නා. ඊගාවට මට ඕනේ මේ එයා යන පාරේ කලර්ස් ටික වෙනස් කරන්න. ඒක කරන්න pen කියන බ්ලොක් palette එක ටැබ් එක යටතේ තියෙනවා change pen color by 10 කියලා එකක්. මම මේ බ්ලොක් එක මම drag and drop කරනවා අපේ loop එක repeat එක ඇතුළට. repeat එක ඇතුලේ පළවෙනි පියවර විදිහට මම යාව drag and drop කරා. දැන් මම මේක ක්‍රියාත්මක කරන්න යන්නේ. ඔන්න. බලන්න එක එක අවස්ථාවේදී colors මාරු වෙනයි. මම මෙතන දීලා තියෙන බ්ලොක් එකක් change pen color by 10 කියලා. ඔයාලට මේක presentation view එකකට අරන් යන්න ඕන. stage එකේ අපි කලින් කතා කරා මෙන්න මේ සලකුණ full screen control mode එකට ඔන්න යනවා. මම මෙතන click කරනවා. යාව full screen mode එකේ පෙන්වන presentation view එකේ. නැවත මම යාව ක්‍රියාත්මක කරනවා. දැන් stop කරන්න ඕන නම් මෙතනින් stop click කරන්න ඕන. ඒක ක්‍රියාත්මක වෙන්නේ නැත්තේ දැන් අපි මේ අවස්ථාවේදී program එක ක්‍රියාත්මක වෙන්නේ කියලා දීලා තියෙන්නේ steps 4යි repeat 4කින් program එක ඉවර වෙනවා. ඒ නිසා අපි නැවත full screen control එකෙන් exit වෙනවා. exit වෙලා තව විශේෂ දෙයක් තියෙනවා. අපි අලුතින් program එක මේ කරන program එකම නැවත run කරනවා නම් erase all කියන block එක ගන්න ඕන pen කියන tab එකෙන්. අරගෙන pen down එකට කලින් දෙන්න ඕන. ඇයි එහෙම කරන්නේ? මෙතෙන්දී අපි කලින් හදලා තියෙන දැන් මෙතන නැවත අපි start button එක click කළොත් එහෙම go button එක click කළොත් එහෙම මේ තියෙන එක උඩින්ම තමයි යා color එක අපිට පෙන්වන්නේ. ඒ නිසා කලින් තියෙන colors ටික erase කරන්න අපිට erase all කියන block එක පාවිච්චි කරන්න පුළුවන්. හරි. ඉතින් මෙහෙම ඔයගොල්ලන්ගේ පළවෙනි program එක ඔයගොල්ලන්ට පුළුවන් නිර්මාණය කළවල් පුළුවන්. මෙතන තියෙන file tab එක යටතේ ඔයාලගේ කම්පියුටර් එකේ save කරන්න. ඉතින් මං හිතනවා ඔයගොල්ලන්ට මේක ලේසියෙන් තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. අපි ඊගව දවසේ අලුත් program එකක් create කරන්න ඉගෙන ගනිමු. එතකන් ඔයගොල්ලන්ට ආයුබෝවන්.